මම වඩුගේ ෆර්නිචර් සමන් අපි මේ පැන්ටි කබඩ් එක කරලා තියෙන්නේ මිනුවන්ගොඩ ප්‍රදේශයේ. අපි පැන්ටි කබඩ් කරන්නේ තේකලියෙන් විතරයි. ඉතින් මේ කස්ටමර් රට ඉඳලා අපිට කතා කරලා අපිව විශ්වාස කරලා මේ වැඩේ බාර දුන්නා වඩුගේ ෆර්නිචර් ආයතනයට. ඉතින් අපේ විශ්වාසයෙන් එයාට ඕන විදිහට ප්ලෑන් කරලා මෙතන මේ තේකලියෙන් මේ ලස්සන්ට මේ පැන්ටි කබඩ් එක නිමා කරලා කරා. ඉතින් ඔබගේ පැන්ටි කබඩ් එකත් කරවා ගැනීමට අපිට කතා කරන්න බොහොම ස්තුතියි.